නොමිලේ දෙන මෙන්න මේ ලස්සන පවුච් එක ඔයාලත් ගත්තද? හේමාස් එකේ ප්‍රොඩක්ට්ස් එකකුත් දාලා රුපියල් 799කට මෙන්න මේ පවුච් එක විකුණන්න දාලා තිබ්බා. ඉතින් මේක හොඳයි කියලා හිතෙච්ච නිසා මාත් ගත්තා. එන්නකෝ අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම මේක ගත්තේ කාගිල්ස් ෆුඩ් සිටි එකෙන්. මේක ලස්සනයි වගේම හොඳ හයියට තියෙන පවුච් එකක්. මීට කලින් මෙයාලා ප්‍රොමෝට් කරපු නිල් පාට පවුච් එකත් මම ගත්තා. ඒකත් මං ගොඩක් කල් යූස් කරනවා. මේ විදියට තමයි මම මේක අන්පැක් කරේ. මේකේ මුලින්ම තිබ්බේ ක්ලෝගාර්ඩ් එකේ නැචරල් සෝල්ට් ටූත් පේස්ට් එකක්. ඒක ග්‍රෑම් 120ක් තමයි තිබුණේ. ප්‍රයිස් එක තිබ්බේ රුපියල් 250ක්. ඊළඟට වෙල්වෙට් එකේ සබන් කෑලි දෙකක් තිබ්බා. එකක් 170යි අනිත් එක 115යි. අන්තිමටම තිබ්බ ටූත් බ්‍රෂ් දෙකක්. මේකෙන් එකක් රුපියල් 140ක් වෙලා තිබ්බා. එතකොට දෙකටම 280යි. ඉතින් මේ ටික එකතු කරලා බැලුවට පස්සේ මට ආව රුපියල් 815ක්. මේක රුපියල් 799ට දෙන හින්දා ඔයාලා රුපියල් 16ක ඩිස්කවුන්ට් එකකුත් එක්ක මේ වගේ ලස්සන පවුච් එකක් ගන්න පුළුවන්. ඔයාලා try කරලා බලන්න. ගිහින් එන්නම් බයි..